ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද අපි බලමු චොක්ලට් මූස් හදන්නේ කොහොමද කියලා. මේ රෙසිපි එක ඔයාලා මගෙන් ගොඩාක්ම ඉල්ලලා තිබුණනේ. ඉතින් ඔන්න අද මම විපින් ක්‍රීම් නැතුවම මේක හදන විදිය කියලා දෙනවා. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාලා තියෙන්නේ. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. චොක්ලට් මූස් හදන්න මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ. චොක්ලට් ග්‍රෑම් 200යි, බටර් ග්‍රෑම් 65යි, සීනි ග්‍රෑම් 100යි, වැනිලා තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි 8න් එකයි, බිත්තර සුදු මද 4යි. මේ බිත්තර සුදු මද වලට ඔයාලා වතුර, බිත්තර කහමද එකතු වෙන්නේ නැති වෙන්න වෙන් කර ගන්න ඕන. බිත්තර කහමද 4යි. මම දැන් කරන්නේ බෝල් එකකට බටර් චොක්ලට් ටික එකතු කරනවා. දැන් මේක මයික්‍රෝවේව් තියලා එහෙම නැත්නම් ඩබල් බොයිල් කරලා දිය කරගන්න. මයික්‍රෝවේව් තියනවා නම් මුලින් තත්පර 30කට තියලා කවලම් කරලා ආයෙ තත්පර 30කට තියන්න. මම මේ ටික මයික්‍රෝවේව් දාලා ගත්තේ. දැන් හොඳට මේ වගේ දිය කරගන්න. දැන් මම බිත්තර සුදු මද වලට ලුණු ටික දාලා මේ වගේ බීට් කරනවා. දැන් සීනි ටික ටික දාලා බීට් කරන්න. ඔයාලා දැන් හොඳට soft peak එකක් එනතුරුම බීට් කරගන්න ඕන. බලන්නකො මේ පීක් එක දැන් මේ බීට් කළා ඇති. දැන් මම චොක්ලට් මිශ්‍රණයට බිත්තර කහමද ටික එකතු කරනවා. හොඳට මේක කවලම් කරගන්න. දැන් මම එකතු කරන්නේ වැනිලා. ආයෙත් කවලම් කරගන්න. දැන් මම බිත්තර සුදු මද වලින් ටිකක් දාලා චොක්ලට් මිශ්‍රණය දියාරු කරගන්නවා. දැන් ඔක්කොම චොක්ලට් ටික බිත්තර සුදු මද වලටම එකතු කරගන්න. දැන් ඔයාලා හෙමින් මේ වගේ ෆෝල්ඩ් කරගන්න ඕන. ගොඩාක් කවලම් කරන්න එපා. මේ වගේ හෙමින් පෙරලා ගත්තම ඇති. දැන් අපේ මූස් එක ලෑස්ති. මම දැන් පොඩි ජොග්ගුවකට මූස් ටික දාගන්නවා. දැන් මේ වගේ පොඩි පොඩි භාජන වලට දාගන්න. මම දැන් කරන්නේ පොලිතින් වලින් මේ වගේ භාජන ටික ආවරණය කරගන්නවා.
දැන් මේ චොක්ලට් මූස් අඩුම තරමේ පැය 6ක්වත් ශීතකරණේ තියන්න ඕන. ඔයාලා මේක රැයක්ම තියලා ගන්නව නම් ගොඩක් හොඳයි. දැන් ඔයාලා කැමති නම් මේ වගේ ලොකු ඕපන් ස්ටාර් ටිප් එකකින් චොක්ලට් මූස් පයිප් කරගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට මේව සරස ගන්න පුළුවන්. මේ වගේ කොකෝ පවුඩර් ටිකක් ඉහලා චෙරි වලින් සරස ගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහට ලස්සනට මේක සරස ගන්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු යෝජනා අදහස් ඇතිනේ. ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.